සුබ උදෑසනක්. අද ඔයගොල්ලෝ මාත් එක්ක සම්බන්ධ වෙන්නේ ෆිල්ම් රිවිව් YouTube channel එකෙන්. අද මම ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න යන්නේ ආර්යන් කියන ෆිල්ම් එක. මේක වෙනමම ලෙවල් එකේ ෆිල්ම් එකක්. මේකේ එක සයිකෝ දාමඝාතකයෙක් ඉන්නවා. ඒ දාමඝාතකයා පිළිවෙලට ඒ ආර්යන් කියන නමේ අකුරු වලින් හරියටම දාම ඝාතන සිදු කරනවා. ඉතින් ඒ ෆිල්ම් එකේදී එක පියවරකින් හැම දාමඝාතකයෙක්ම මැරෙනවා. මේකේ විශේෂත්වය තමයි දාමඝාතකයා මැරුණෙන් පස්සේ තමයි හැම දාමඝාතකයා, ඒ කියන්නේ ඒ මළ සිරුරු ඔක්කොම විනාශ වෙන්නේ එතනින් පටන් ගත්තට පස්සේ. ඉතින් මේ ෆිල්ම් එක හදලා තියෙන්නේ මිස්ටර් විජේ කියන ඩිරෙක්ටර්.